මහා මෛත්‍රී දිනය, ආධ්‍යාත්මික නිහඬ රාත්‍රිය, තුන් ලෝ වාසීන්ගේ පරම ශාන්ති සුව පතා පශ්චිම ජනයා කෙරෙහි පතළ මහා කරුණාවෙන් යුතුව ලක්දිව මෑත ඉතිහාසයේ එකම භූමි මණ්ඩලයක සිදුවන අසිරිමත් මහා යෝගාවචර ශ්‍රාවක සන්නිපාතය මාර්තු 22 වනදා අනුරාධපුර බුද්ධ භූමියේදී ජේතවන සෑ සමිඳු අභියස නැවත වරක් සනිටුහන් කරමින් අතිපූජනීය අඟුල්ගමුවේ අරියනන්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ අතිපූජනීය උඩ ඊරියගම ධම්මජීව නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ මූලික කර්මස්ථාන උපදේශයන්ගෙන් යුතුව සිව් දිගින් වඩින්නා වූ ගිහි පැවිදි යෝගාවචර උතුමන්ගේ සහභාගිත්වයෙන් යුතුව තුන් යම් රාත්‍රියක් මුළුල්ලේ සිදු කෙරෙන වගයි. සංවිධානය පාරගත මහා මෛත්‍රී ශ්‍රාවක සංසදය. සම අනුග්‍රහය සිල් සුවඳයි හෙළ දිවියයි ජාතික ව්‍යාපෘතිය. බෝසත් විශ්වකර්ම පදනම සසුන්කෙත අස්වද්දමු මිතුරු සමූහය. බෝසත් පාරමිතා පදනම දස පාරමිතා පදනම ශ්‍රී ශාක්‍ය පුත්‍ර පදනම ශාක්‍ය පුත්‍ර ජාතික සංවිධානය ශ්‍රී ලංකා අවිහිංසාවාදී මහා සංගමය සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනය පහන් සිත් පදනම පින් කරමු යොවුන් සංවිධානය සජීව විකාශය බෞද්ධයා රූපවාහිනිය හා බෞද්ධයා රේඩියෝව. මෙම පින්බර සුයාමයේ ආධ්‍යාත්මික උතුමන් ඇසුරේ උතුම් වූ ආර්ය වංශ ධර්මයේ පිහිටා සියලු ලෝ සතුන් හට මෙත් සිත් වඩන්නට සත්පුරුෂ ඔබ සැමට මෙත් සිතින් ආරාධනා.